අපේ සමාජ මිනිස්සුන්ගේ හිත හැදිලා තියෙනවා මහා අමුතු විදිහකට. කොච්චර හොඳ කරත් අපි දක්ෂ මොනව දකින්නද? වැරදි දකින්නනේ. මේ ලංකාවේ තියෙන කැතම, ලංකාවේ තියෙන ගණ්ඩ දෙයක් නැතිම, මේ වැඩකට නැතිම ගම මොකද්ද? ඉන්න කිසිම මනුස්සකමක් නැති, අනුන්ගේ දුක දන්නේ නැති, ඊර්ෂ්‍යාවෙන් පිරිච්ච, කුහකකමින් පිරිච්ච, ගණ්ඩම දෙයක් නැති මිනිස්සු ඉන්න ගම මොකද්ද? අන්න හරි. මොකද්ද? අපේ ගම. ඕක ආයි මේ ලංකාවේ කොහේ ගිහිල්ලා ඇහුවත් හැමෝගෙම උත්තරේ මොකද්ද? අපේ ගම. තමන්ට තමන්ගේ ගම තමයි මේ ලංකාවේ තියෙන හොඳ නැතිම ගමනේ. ඇයි එහෙම වෙලා තියෙන්නේ? ඒක ගමේ ප්‍රශ්නයක්ද හිතේ ප්‍රශ්නයක්ද? ඒක අපේ හිත්වල ප්‍රශ්නයක්. ඕනෙම තැනක හොඳ සහ නරක දෙකක් තියෙද නැද්ද? තියෙනවා. හැබැයි අපේ හිත පුරුදු වෙලා තියෙන්නේ ඔය දෙකෙන් වැඩියෙන්ම මොකක් අල්ලගන්නද? නරක අල්ලගන්න. ගම්වල කොච්චර හොඳ තිබ්බත් අපි කතා කරන්නේ හොඳ ගැනද නරක ගැනද? නරක ගැන විතරයි. ඒ නිසා කවදාවත් අර හොඳ වැඩි ඉස්මතු වෙනවද? නෑ. ඒ නිසා අපේ ගම හොඳයි කියලා කියන්න දේවල් අපිට වැඩිය තිබුණත් ඒව මතක නෑ. මතක තියෙන්නේ මොනවද? මේක නරකයි කියන්න හේතුමයි නේ. හරිද? ඒකනේ දැන් ඔය සාමාන්‍යයෙන් ගම්වල කවුරු හරි හොඳ දෙයක් කරොත් අපි අගය කරනවද? අගය කරද්දි මොකෝ කියන්නේ? ඕව තැන් තැන් වල කියන්න එපා. ඕකුන්ගේ ඔළුව ලොකු වෙනවා නේ. ඕකුන්ගේ ලොකුකම වැඩි වෙනවා නේ. ඕකුන්ගේ තියෙන තත්ත්වෙ උඩ යනවා. මොකටද උඩ තියන්නේ? ඕව ඕනවට වැඩි අගය කරන්න එපා. කියනවද නැද්ද? කියනවා. මොනව කරද්දිද? හොඳ කරද්දි. දැන් ඔයාලා ටික එකතු වෙලා මේ පොඩි දරුවනේ අද මේ තරුණයෝ ඔයාලා එකතු වෙලා පින්කම කරන්න. කළා ඉවරලා මේක ඕනවට වැඩිය ගමේ කියවන්න යන්න. මොකෝ කියන්නේ? ඔය අම්මලා තාත්තලාම කියයි. ඉතින් ඔහල කරා නම් පැත්තකට වෙලා ඉන්න නේ. මොකටද ඔච්චර කියවන්නේ? කියනවද නැද්ද? කියනවා. වැරැද්දක් කරොත් මොකෝ වෙන්නේ? මරු මිනිස්සු අපේ ඉන්නේ නේ. වැරැද්දක් කරොත් ඒක හංගනවද? නෑ. වැරැද්දක් කරොත් කියන්න පුළුවන් හැම තැනම තියලා පළු අරිනවනේ. හරිද? වැරදි තැන තැන කියද්දි මොකෝ කියන්නේ? මේවා කියන්න ඕනේ නැත්තම් ඕකුන් හැදෙන්නේ නෑ. කියනවද නැද්ද? කියනානේ. මේවා තැන තැන කිකිය ඕකුන්ට ලැජ්ජ කරන්න ඕනේ. නැත්තම් හැදෙන්නේ නෑ. කියනවද නැද්ද? කියනවා. අපි කියනවා වැරදි කරොත් තැන තැන කියවන්න ඕනේ නැත්තම් හැදෙන්නේ නෑ. හොඳ කරොත් තැන තැන කියවන්න හොඳ නෑ. එහෙම වුණොත් එවුන්ගේ ලොකුකම් වැඩි වෙනවා. කියලා හොඳ වහනවා. වැරද්ද මොකෝ කරන්නේ? ඉස්මතු කරනවා. ඒ නිසා මේ ලෝකේ තියෙන නරකම පවුල මොකද්ද? අපේ පවුල. මේ ලෝකේ තියෙන නරකම ගම මොකද්ද? අපේ ගම. මේ ලෝකේ තියෙන නරකම අසල්වැසියා කවුද? අපේ අසල්වැසියා. නේ? බලාගෙන ගියාම මේ ලෝකේ නරක හැම දෙයක්ම තියෙන්නේ Tamanට. ඇයි ඒ? ඒක අනුන්ගේ ප්‍රශ්නයක් නෙවෙයි, කාගේද? ඒක අපි දකින විදිහේ ප්‍රශ්නයක් නේ. මතක තියාගන්න හැම දෙයක්ම ජීවිතේ පුරුදු වෙන්න ධනාත්මකව දකින්න නේ. ප්‍රශ්න ආවත් ඒ ප්‍රශ්න අස්සේ ධනාත්මක දෙයක් දකින්න.